කුක් විත් රූ channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද රසට කිසිල් මූ තෙල් දාන්නේ කියලා. ඇත්තටම මේක නම් රස කෑමක්. මේ තියෙන අවශ්‍ය ද්‍රව්‍ය මම මෙතන අරන් තියනවා කට්ට කරවල කෑලි ටිකක්. ඔයාලට කරවල නැත්නම් උම්බල කඩ හාල් මැසුනත් ගන්න පුළුවන්. හැබැයි ඉතින් කරවල දෙමම ටේස්ට් එක නම් හරි වෙනස්. කිසෙල් මුවේ මේ විදිහට තද කළු පාටට තියෙන ලෙලි ටික සේරම අපි ගලවලා දාන්න ඕනේ. ඒවා නිකම්ම කොණෙන් ගැලවෙනවා. කිසෙල් මූ සුද්ධ කරන හරිම විදිය මගේ එක වීඩියෝ එක තියෙනවා. ඒකේ link එක මම description එකෙන් දාන්නම්කෝ. ඔයාලා අමතක නොකර ඒක බලන්න. මේ රේණිය ඇතුලේ තියෙනවා ගිනි කෝරක් වගේ ප්ලාස්ටික් වගේ පොඩි කෑල්ලක්. ඒක නම් අනිවාර්යයෙන්ම ගලවන්න ඕනේ. ඔයාලා මගේ අර කියපු වීඩියෝ එක බලන්නකෝ. ඒකේ මම කියලා තියෙනවා මේ ගැන. කිසෙල් මූ කපන්න කලින් මතක් කරලා වතුර ටිකකට ලුණු ටිකක් කලවම් කරගෙන ඉන්න. ඒ වගේම දෙහි ටිකකුත් කලවම් කරන්න. නැතුව කෙසෙල් මුව කප නිකම් පිඟානකට නම් දාන්න එපා. ඉක්මනට කළු වෙනවා. ඒ කියන්නේ කහට පිපෙනවා. දැන් ඉතින් තියෙන්නේ මේ විදිහට කෙසෙල් මුව කපා ගන්න. කෙසෙල් මුව කියන්නේ තාමත් ගුණවත් ආහාරයක්. විශේෂයෙන්ම කාන්තාවන්ට මෙන්සස් හැදුනම බඩේ අමාරුව අඩු වෙන්න හොඳ එළවලුවක් මේක. ඒ වගේම ગેස්ට්‍රයිටිස් අර්ශස් දියවැඩියාව වැනි රෝගවලටත් ඉතාමත් ගුණදායකයි. අපේ රුධිරයේ හිමොග්ලොබින් ප්‍රමාණය වැඩි කරනවා. මේ වගේ ඉරිගගා කපන ගමන්ම ලුණු දෙහි මිශ්‍ර කරපු වතුරට දාන්න. මම ඔයාලට හැමදාම කියනවා වගේ උයන එක ආසාවෙන් කරන්න. එපා වෙනවා කියලා හිතන්නවත් එපා. එතකොට අපිට උයන එක ඇත්තටම එපා වෙනවා. කොච්චර මහන්සි වුණත් ආදරෙන් රසට ගුණට කෑමක් හදලා තමන්ගේ පවුලේ අය ඒව රස කර කද්දි හිතට දැනෙන සතුට කොච්චරද කියලා කියන්න පුළුවන්ද? බෑ නේද? ඔයාලා මෙම කපාගෙන යද්දි මේ ලෙලිවල උඩට මෝරච්චාරිය අවු වෙනකොට ආයේ ඒ ටික ගලවන්න. ඒ වගේම මේ මැද තියෙන ගොඩාක් හයිය කෑල්ලක්. ඔයාලා මේ විදිහට කපලා අන්තිම ටික මේ විදිහට කපන්න. ඒ මැද ඝනකම් කොටස අයින් කරලා දාන්න. ඒ විදිහට මෝරච්ච ලෙලිය අයින් කරාට අර රේණු ටික නම් අයින් කරන්න එපා. මම නම් ඒ රේණු ටික ගන්නවා. ඊළඟට අර රේණු ටික ඒ ටිකත් කපලා අර වතුර එකටම දාන්න. දැන් ඔයාලා මෙරිකගත්ත දෙහි බෑයේ ලෙල්ලෙන් එවෙල මේ කපාගත්තු ලෑල්ලක් පිරිසිදු කරන්න. කපාගත්ත කෙසෙල් මුව ටික හොඳට අර තද කරලා හොදගෙන පෙනේරකට දාගන්න. දැන් ටැප් වතුරෙන් ආයෙ සැරයක් හොඳට හොදන්න. හොඳට මිරිකලා වතුර සේරම ටික ඉවත් කරගන්න. දැන් මේ ටිකට ලුණු තේ හැඳි භාගිකුයි කහ තේ හැඳි කාලකුයි හොඳට කලවම් කරන්න. පොල් තෙල් මෙසැනි දෙකක් රත් වුණාට පස්සේ කරපිංච ටික එකතු කරන්න. කරපිංච ටික තප්පර ගානක් බැදගත්තට පස්සේ අපි කපාගත්ත කරවල කෑලි ටික එකතු කරන්න. ඔයාලට තියෙනවා නම් මේ වෙලාවේ රම්පි කෑල්ලකුත් එකතු කරගන්න.
කරවල කැලි ටික හොඳට බැදුනට පස්සේ ඔයාලා කපාගත්ත සුදු ලුණු ටික එකතු කරන්න. දැන් කපාගත්ත අමු මිරිස් ලුණු එකතු කරන්න. මේවා ඔයාලා කැමති ප්‍රමාණයකින් එකතු කරගන්න පුළුවන්. මේ විදිහට අපි මොනම දෙයක් තෙල් දාන්න යද්දි ලුණු ගොඩාක් මැලවෙන්න දෙන්න එපා. බාගෙට විතර තැම්බුනම හොඳටම ඇති. දැන් ගම්බිරිස් දෙහැඳි භාගයක් විතර එකතු කරන්න. ඊට පස්සේ කෑලි මිරිස් මේස හැන්දක් එකතු කරන්න. මම නම් මේස හැන්දි එකමාරක් විතර එකතු කරගත්තා. ඊට පස්සේ තක්කාලි එකතු කරලා හොඳට කලවම් කරන්න. කෑලි මිරිස් තක්කාලි ටික එකතු කරාට පස්සේ වැඩි වෙලාවක් යන්නේ නැතුව කලවම් කරාට පස්සේ අර කෙසෙල් මෝ ටික එකතු කරගන්න. හොඳට කලවම් කරන්න. ඔයාලා මගේ මේ කෙසෙල් මෝ ටෙම්පරාදු රෙසිපි එක කැමති නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකකට දාගෙනම යන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. විනාඩියක් විතර හොඳට කලවම් කරාට පස්සේ පීනෙන් වහලා විනාඩි 2ක් විතර උයා ගන්න. දැන් පීන ඇරලා ආයෙ වහන්නේ නැතුව උයා ගන්න. ටික වෙලාවකින් කෑල්ලක් කාලා බලන්න කෙසෙල් මෝ ටික හොඳට තැම්බිලාද ලුණු රස ඇතිද කියලා. මේ වෙලාවේදී ඔයාලා ලිප ඔෆ් කරලා ඊට පස්සේ ටිකක් වෙලා කලවම් කරන්න. මේ තියෙන්නේ අපේ රසම රස කෙසෙල් මෝ ටෙම්පරාදුව. ඔයාලා මගේ රෙසිපි වලට කැමති නම් මගේ channel එක subscribe කරන්න. ඔයාලට සුබ දවසක්.